Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් වෙත ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඔන්න ඉතින් අද මං ඔයාට අරන් ආවා ඉතාමත් සරල අමුද්‍රව්‍ය කිහිපයක් යොදාගෙන ඉතාමත් පහසුවෙන් ලේසියෙන් හදාගන්න පුළුවන් සෑන්ඩ්විච් රෙසිපි එකක්. ඉතින් මේ සෑන්ඩ්විච් රෙසිපි එක ඔයාගේ ඊවිනිං ටී ටයිම් එකට ඒ වගේම ගෙදරට අමුත් එක්ක ආපු වෙලාවකට උනත් ඉක්මනටම හදලා එයාට ප්ලේන් ටී එකක් ටී එකක් එක්ක ඔයාට මේක සර්ව් කරන්න පුළුවන්. ඉතින් ඔයාට ගොඩක් ආදරෙන් මතක් කරනවා කිචන් ටොප් ට්‍රික්ස් එක්ක දිගටම රැඳී ඉන්න channel එක subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන bell icon එකත් click කරලා notification on කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාට ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් බලමු මේ රසවත් සෑන්ඩ්විච් එක හදාගන්නේ කොහොමද කියලා. සෑන්ඩ්විච් එකේ paste එක හදාගන්න මුලින්ම අපිට අබ ක්‍රීම් වලින් තේ හැන්දක් අවශ්‍ය වෙනවා. බටර් හරි මාගරින් හරි තේ හැඳි 1/4ක් විතර ඕනේ කරනවා. ඉතින් මම මේ අරන් තියෙන්නේ මාගරින්. ඔයාට කැමති නම් මේකට බටර් උනත් ගන්න පුළුවන්. ඉතින් බටර් ගන්නවා නම් ගොඩක් රසයි. හැබැයි මම මේ මාගරින් ගන්නකොට සෑන්ඩ්විච් එක හදන්න ටික වෙලාවකට කලින් මාගරින් එක එළියෙන් තිබ්බා. එතකොට මේක මෙල්ට් වෙලා තියෙන්නේ. ඉතින් මට ලේසියෙන්ම මේක හදාගන්න ලේසි වෙනවා. මෙල්ට් වෙලා නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මම ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. ඉතින් අපි භාවිතා කරන බටර් වල හරි මාගරින් වල හරි ලුණු සාන්ද්‍රණය වැඩි නම් ඉතින් ඔයා ලුණු කුඩු ටිකක් එකතු කරගන්න. ගම්බිරිස් ටිකකුත් මම මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳින් මේ මිශ්‍රණය කලවම් කරගන්නවා. මෙන්න මේ විදිහට බැටර් එකක් වෙනකන් ඔයා මේක හොඳින් කලවම් කරගන්න. ඊළඟට මං හදාගත්ත බැටර් එක පැත්තකින් තියලා හොඳින් ඉදුණු තක්කාලි ගෙඩියක් මෙන්න මේ ආකාරයට කොටු හැඩයට කපා ගන්නවා. බීලුණු ගෙඩියකුත් මං අරගෙන තියෙනවා. මේකත් හීනියට කොටු හැඩයට කපා ගන්නවා. අවුමිරිස් කරල් 3කුත් අරගෙන තියෙනවා. අවුමිරිස් සැරට ගොඩාක් කැමති නැත්නම් අවුමිරිස් ප්‍රමාණය අඩු කරගන්න. අවුමිරිස් කරල් 3ත් මම පොඩියට කපා ගන්නවා මෙන්න මේ ආකාරයට. දැන් මං කපාගත්ත ලුණු තක්කාලි අවුමිරිස් ප්‍රමාණයන්ට ගැලපෙන විදිහට ලුණු සහ ගම්බිරිස් එකතු කරගන්නවා. ලුණුයි ගම්බිරිසුයි එකතු කරගත්තයින් පස්සේ මම මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගන්නවා. කලින් හදාගත්ත අබ මාගරින් මිශ්‍රණය හොඳින් තක්කාලි ලුණු අවුමිරිස් වල දැවටෙන විදිහට මේ පේස්ට් එක මිශ්‍ර කරගන්න ඕනි. ඉතින් මේ තමයි අපේ සෑන්ඩ්විච් පේස්ට් එකට අවශ්‍ය කරන ෆිලින් එක. ඉතාමත් ලේසියෙන් සරලව හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපේ නිවස්වල ඕන වෙලාවක ලුණු තක්කාලි අවුමිරිස් කියන ද්‍රව්‍යයන් තියෙනවා. ඔයාගේ ගෙදරට හදිසි අමුත් එක්ක ආපු වෙලාවකට ඒ වගේම ඊවිනිං ටී ටයිම් එකට ඉක්මනටම ඔයාට මේ පේස්ට් එක හදලා ගන්න පුළුවන්. දැන් මං හදාගත්ත සෑන්ඩ්විච් පේස්ට් එක මෙන්න මේ ආකාරයට පාන් පෙතිවල ගා ගන්නවා. මේ සෑන්ඩ්විච් රෙසිපි එක try කරලා බලන්න. ඔයාගේ ඊවිනිං ටී ටයිම් එකට කොෆි එකක්, ටී එකක්, ප්ලේන් ටිකක් එක්ක ගොඩාක්ම ගැලපෙලා යනවා මේ සෑන්ඩ්විච් එක.
ඒ වගේම ගෙදෙට්ට ආපු අමුත් එක්ට වුණත් මේ සෑන්ඩ්විච් රෙසිපි එක ඉක්මනටම හදලා දෙන්න පුළුවන්. ඔයාට ගොඩක් ආදරෙන් මතක් කරනවා කිචන් ටොප් ට්‍රික්ස් එක්ක දිගටම රැඳී ඉන්න channel එක subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන bell icon එකත් click කරලා notification on කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාට ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. ඉතින් මගේ මේ සෑන්ඩ්විච් පේස්ට් එකට ඔයා ගොඩක් කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න, ඒ වගේම යාළුවන් අතර share කරන්නත් අමතක කරන්න එපා කියලා ඔයාට මතක් කරනවා. පුරුදු විදියට රැඳිලා ඉන්නට ගොඩක් ස්තුතියි. මේ වගේ අලුත් රෙසිපි එකක් සමගින් හමු වෙන්න බලාපොරොත්තු වෙමින් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.